right SLPC house YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කරන්නේ ජායල ඒකල නොෙල් අයියාගේ Ryzen 5 gaming build එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි මොනවද මේ build එකට තෝරගෙන තියෙන items කියලා. ඉතින් කියන්න ඕනේ මුලින්ම මේ build එකේ items ටික ඔක්කොම select කරේ නොෙල් අයියා තමයි. මල්ලි මට මෙන්න මේ විදිහේ build එකක් ඕනේ. මට graphic card එකයි motherboard එකයි අනිවාර්යයෙන්ම Asus Tuf brand එකෙන් ඕනේ කියලා එයා තමයි select කරේ. ඉතින් මේ build එක සම්පූර්ණයෙන්ම කරන්නේ gaming වලට විතරමයි. ඒක තමයි මේ build එකේ තියෙන විශේෂත්වය. දැන් ගොඩක් කට්ටිය Ryzen build කරනවා. ඒ කියන්නේ multiple වැඩ වලට. ඒ කියන්නේ gaming වලට graphic design ඒගොල්ලන්ගේ එදිනෙදා කටයුතු කරගන්නත් build එක use කරනවා. මෙයා එහෙම නෑ. මෙයා ඇත්තටම ගන්නෙ මේ build එක gaming වලට විතරමයි. ඉතින් අපි PC එක build කරලා අවසානයේදී මේකට නොෙල් අයියා ඉල්ලපු games ටිකත් install කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි බලමු මුලින්ම මේ build එකට තෝරගෙන තියෙන items ටික මොනවද කියලා. අපි මේ build එකේ processor එක විදිහට use කරන්න හිතන් ඉන්නේ Ryzen 5 3600. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේ processor එකේ cores 6ගුයි threads 12ගුයි තියෙනවා. ඉතින් දැනට 2020 වෙද්දී ඇවිල්ලා තියෙන ඔක්කොම games මේ processor එකෙන් ultra settings දාලා play කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ processor එකට match වෙන්නම අපි Asus Tuf B450 gaming TUF motherboard එක use කරනවා. ඉතින් ගොඩක් කට්ටිය අහනවා මේක දැන් ඇත්තටම second generation Ryzen වලට ආපු board එකක් තමයි. ඉතින් ඒ වුණාට BIOS update කළා අලුතෙන් ඒගොල්ලෝ මේ AMD Ryzen 3000 desktop ready කියන sticker එක ගහලා එනවා. ඒ කියන්නේ මෙන්න මේ badge එක තියෙනවා නම් අනිවාර්යයෙන්ම Ryzen 3 ඒ කියන්නේ third generation එකේ ඕනම processor එකක් මේ motherboard එකට support කරනවා. මේ badge එක තිබුණේ නැත්නම් අපිට අනිවාර්යයෙන් මේ motherboard එකේ BIOS update කරලා ඊට පස්සේ මේ processor එක මේ motherboard එකට ගහන්න පුළුවන්. ඊට අමතරව මේ build එකේ RAM kit දෙක විදිහට අපි use කරන්නේ CORSAIR VENGEANCE 3200 MHz 8GB RAM kit දෙකක්. ඉතින් මේ processor එකයි motherboard එකටයි හොඳටම match වෙන විදිහට තමයි අපි මේ RAM kit දෙක තෝරගෙන තියෙන්නේ. main storage එක විදිහට ගත්තොත් නැත්තම් main boot drive එක කියලා කියන්න පුළුවන්. main boot drive එක විදිහට ADATA company manufacture කරන 120GB M2 SSD එකක් තමයි use කරන්නේ. ඉතින් normal SSD SATA cable එකකින් plug වෙන hard drive එක SSD drive එකකට වඩා M2 එක ඇත්තටම කිව්වොත් 3 ගුණයක් විතර තව speed එක වැඩි. ඉතින් ඕගලන්ට මේ build එක කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි කොහොමද මේ PC එකේ speed එක කියලා. ඊට අමතරව විශේෂයෙන්ම මේ build එකේ හොඳම item එක කියලා කියන්න පුළුවන් වැදගත්ම දේ මෙන්න මේ Asus Tuf gaming graphic card එක. ඉතින් මේක GTX 1660 6GB VGA card එක. ඉතින් දැනට 2020 වෙනකන් කියන්නේ 2020 වෙනකන් ආපු games ටික ඔක්කොම ultra settings යටතේ play කරගැනීමේ මේ හැකියාව තියෙනවා මේ graphic card එකත් එක්ක. එතකොට තව උදාහරණයක් විදිහට කිව්වොත් ඉස්සරහට එන Far Cry 6 game එක. එතකොට Assassin's Creed එකේ අලුත් තව game එක release වෙලා තියෙනවා. ඒ games උනත් ඉස්සරහට මේ කාඩ් එකෙන් අල්ට්‍රා සෙටින්ස් යටතේ ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේ බිල්ඩ් එකේ අපි මේ හැම අයිටම් එකටම හොඳ පවර් එකක් දෙන්න ඕන නිසා මෙන්න මේ RAIDMAX 600W 80+ gold certified power supply එකක් use කරනවා. ඉතින් මේ 80+ gold bronze කියන certified supply වල වෙනස අපි ඉස්සරහට ඔයගලන්ට වීඩියෝ එකක් දානවා supply කීපයක් ගෙනල්ලා. මොකද්ද මේ 80+ කියන එකේ තේරුම? 80+ එකක් use කරන්න ඕන ඇයි? ඒ දේවල් ඕගලන්ට අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට වීඩියෝ එකකින්. ඒ වගේම දැන් ගොඩාක් කේසින් තියෙනවා මේ එක brand වලින්. ඉතින් නොෙල් අයියා තෝරගෙන තිබ්බේ ඉසෙට් 2 කියන කේසින් එක. ඉතින් මේ දවස්වල ගොඩාක් අය ප්‍රචලිත නැත්තම් ගොඩාක් අය කැමති හොඳ ගේමින් කේසින් එකක් කියලා කියන්න පුළුවන් ඉසෙට් 2 කේසින් එක. ඉතින් මේකේ පැති තුනම real tempered glasses තමයි එන්නේ. දකුණු පැත්ත, එතකොට කේසින් එකේ පිටිපස්ස පැත්ත සහ front එක. ඊට අමතරව මේ කේසින් එකට පුළුවන් සාමාන්‍යයෙන් RGB fans 10ක් plug කරන්න. ඒ කියන්නේ ගොඩක් කේසින් වල පුළුවන් fan 1යි 2යි 3යි ඒ වගේ තමයි යන්නේ. ඉතින් මේ කේසින් එකට විතරක් පුළුවන් RGB fans 10ක්. front එකේ 3යි. ඒ වගේම උඩ පැත්තට 3ක් පුළුවන්. exhaust පැත්තට 1යි, පහළ පැත්තට 1යි. ඉතින් අපි මේ build එකේ RGB fan control එකක් එක්ක fans 7ක් මේකට use කරන්න හිතන් ඉන්නේ. ඉතින් අපි බලමු assemble part එක කරාට පස්සේ PC එක on කරලා කොහොමද මේ PC එක තියෙන්නේ කියලා. මේ build එකේ දැන් ඔයගොල්ලෝ බලන්න ඇති මේ hard drive එකක් නැත්තේ ඇයි කියලා. ඉතින් නොෙල් අයියාගේ කලින් PC එකේ එයා hard drive එක තියාගෙන තියෙනවා. ඒක 2TB hard drive එකක් තියෙනවා. ඉතින් මේ build එක අපි එයාට හෙට උදේට තමයි බාර දෙන්න තියෙන්නේ.
අපිට Windows එකයි එතකොට PC එකේ drivers ටිකයි softwares ටික install කරගන්න මේ M2 drive එක තියෙනවා. ඉතින් හෙට එයා එද්දි අරන් එනවා කිව්වා hard drive එක. ඉතින් එතකොට තමයි අපි මේකට plug කරලා දෙන්නේ. නැත්නම් වීඩියෝ එක අවසානයේදී හයි කොහොම මේකට hard drive එකක් තිබ්බේ නෑනේ අමතක වුණාද වීඩියෝ එකට දාන්න. ගොඩක් අයට තියෙන ප්‍රශ්න නිසා තමයි මම මේ ගැන කියන්න හිතුවේ. ඕගලන්ට අද විශේෂ කෙනෙක් වෙන්නනවා අපේ channel එකෙන්. ඉතින් මේ ඉන්නේ අපේ හසිත අයියා. එන්න මේ ඉන්නේ හසිත අයියා. ඉතින් එයා තමයි තිරේ පිටුපස්සේ ඉඳගෙන ඕගලන්ගේ හැම PC build එකක්ම build කරන්නේ. ඒ කියන්නේ assemble part එකේ ඉඳන් Windows දාලා drivers දාලා මුළු PC එකම කිසිම ප්‍රශ්නයක් නැතිව ඕගලන්ගේ අතට ලැබෙනකම්ම සියලුම කාර්යභාරය ඉටු කරන්න මෙයා. ඉතින් අපි ස්පෙෂල් තෑන්ක්ස් කරන්න ඕනේ මෙයාට. ඉතින් අපි බලමු දැන් මේ PC build එකත් කරන්නේ හසිත අයියාමයි. බලමු කොහොමද PC එක build වෙන්නේ කියලා.
ඒකල නොෙල් අයියගේ ගේමින් වලට කරපු Asus Tuf ගේමින් බිල්ඩ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වුණා අපි කොහොමද මේ බිල්ඩ් එක කරේ, කොහොමද මේ PC බිල්ඩ් එකේ assemble part එක එහෙම ගියේ කියලා. ඉතින් මේ බිල්ඩ් එකෙන් ඕගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා නම් අපේ YouTube channel එක subscribe කරන් යන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මොන හරි අඩුපාඩු තියෙනවා නම් පල්ලෙහා comment එකේ දාන්න. මේ PC එකේ items වලට ගිය මුළු වටිනාකම නැත්නම් මේ මිල ගණන් ඔක්කොම අපි description එකේ දානවා item by item ඔක්කොම prices ටික. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.